දියලුම ඇල්ල ළඟට ආවා. මගේ පිටිපස්සෙන් පේන ලස්සන ඇල්ල තමයි දියලුම ඇල්ල. මේක තමයි ලංකාවේ දෙනියට උසම ඇල්ල. හරිම ලස්සනයි. අපිට යන්න ඕනේ අතන උඩට. උඩ තමයි උඩු දියලුම කියලා කියන්නේ. නැත්තම් උඩ දියලුම කියලා දෙකක් තියෙනවා. එතනට තමයි අපිට යන්න ඕනේ. ඒකට යනවා නම් මෙතනින් 3 wheel එකක් අරගෙන යන්න ඕනේ. නැත්තම් වාහනේ යනවා නම් පොඩක් මගක් දුර පාක් කරලා යන්න ඕනේ. 3 wheel එක යනවා නම් ඒගොල්ලෝ charge කරන රුපියල් 1000ක් ගිහිල්ලා එන්න. right එන අපි උඩින් හම්බෙමු. අපි 3 wheel එකෙන් උඩට ආවට පස්සේ මෙන්න මේ වගේ පොඩ්ඩක් අමාරුවෙන් තමයි නගින්න තියෙන්නේ. උඩට ආවට පස්සේ අපිට පොඩි යාළුවෙක් හම්බුණා පාර පෙන්නන්න පොඩි බලු පැටියෙක්. ඉතින් එයා අපිට උඩට යන්න පොඩ්ඩක් පාර පෙන්නන්න උදව් කරා. ඉතින් ඔයගොල්ලෝ travel videos බලන්න ආස නම් අපේ videos වලට කැමති නම් අපිට ආස නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියන්න. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහට එන videos ඔක්කොම අලුතෙන් බලා ගන්න පුළුවන් දාපු හැටියෙම. සෑර නගිල්ලක් තියෙන උරට යනවන්නේ ඉවරයක් නැහැ. පාර හොයන් යන එක තමයි කේස් එක. මෙතන නම් ගෙවල් දෙකක් තිබ්බා. ඒකින් දහගන්න පුළුවන් වුණා යන පාර. ඒක තමයි හම්බෙච්ච එකම ගෙදර. උරට ඇවිල්ලා කෙලින්ම එන්න තියෙන්නේ. පොඩ පාර වගේ තියෙනවනේ කියන්නේ. මිනිස්සු කිව්ව පාර. හරි බොහොම ස්තුතියි. සෙරපු දෙයක් හමුණා. ඒ කියන්නේ මේ පැත්ත හරි මිනිස්සු ඉන්න අඩවියක්. ඔය තියෙන හරියයි. අඩු තියෙනවා. රෙඩ් බුල් එකක් තියෙනවා. සිගරට් පැකට් එකක් තියෙනවා. හරි යන පාර හරි. අවුලක් නැහැ. එහෙම තමයි පාර හොයාගත්තේ අපි. එලකිරි වගේ. දින හල්ල. එනවා. එලකිරි වගේ. මෙන්න පැත්තේ යන්න තියෙන්නේ. මාර ලස්සන පාරක් තියෙන්නේ. යාළුවනේ රත්තරනේ සපත්තු දාගෙන ඉන්න අමතක කරන්න එපා. ඉතින් මන් දාගෙන අපි සරප්පුන්නේ ලස්සනට. සෝහානි වගේ සරප්පු දාගෙන එපා. සපත් දාගෙන. මේ වගේ ගෑනු මල්ලුකුත් දාගෙන. මේ වගේ ලේඩිස් බෑග්. වයිෆ් කෙනෙක් ඉදිරියේ මේ වගේ ප්‍රශ්න ඇති වෙනවා. දියලුම උඩ දියලුම මේ තියෙන්නේ. ඔතනින් කොහොම වතුර වැටිලා ඕම ගිහිල්ලා අන්න අර පැත්තට යනවා සෝහානි ඉන්න පැත්තට යමු ඒ පැත්තට. ඔව් අපි ඇවිල්ලා ඉන්නේ කොහෙද? දියලුම උඩට ඇවිල්ලා ඉන්නේ. මේක තමයි උඩු දියලුම. කට්ටක් කාලා තමයි ආවේ මොකද? සුන්දර කට්ටක්. කට්ටක් කන්න වෙනවා මෙතන එන්න පොඩ්ඩක් අමාරුයි. හොයාගෙන එන්න ඕනේ පාර. කවුරුත් නැත්තම් තනියම එන්න ඕනේ. මේක තමයි ලස්සන ෆොටෝස් මම ඔක්කොම මෙතන තමයි ගන්නෙ. උතරින් කෙලිම පල්ලයට තමයි දියුණුව ඇල්ල වැටෙන්නේ. අපි ලස්සන ඩ්‍රෝන් ෂොට්ස් ටිකක් අරගෙන බලමු කොහොමද වටපිටාව කියලා.
ඔව් අපි දැන් දියලුම ඇල්ල ගාවින් යන්න යන්නේ. අපි ඩ්‍රෝන් ෂොට්ස් ෆොටෝස් ඔක්කොම අරගෙන ඉවරයි. තව අන්න අර උඩ හරියේ තියෙන නාන ලස්සන ප්ලේස් එකක්. දැන් අපි ෆොටෝස් ගත්ත තැන ඩ්‍රෝන් ෂොට්ස් ගත්ත තැන මෙතන පිටිපස්සේ එච්චරම නාන්න ගැඹුරු මදි. සාමාන්‍යයෙන් වතුර අඩි 3ක් වගේ තමයි මේ හරිය තියෙන්නේ. ඒකින්ද දැන් මෙතන ඉන්න කඩේ ඉන්න ආන්ටි අංකලෝ කිව්වා අර උඩට ගියොත් එම නාන සුපිරි ප්ලේස් එකක් තියෙනවා කියලා. මෙතන පල්ලෙහැම ඇවිදන් යන්න පාරක් තියෙනවා. උඩට ගියොත් ඔයගොල්ලෝ නා ගන්නත් පුළුවන්. අපි දැන් යන්න යන්නේ. See you.